Hi guys, ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද OBS නෑ Discord එකේ කොහොමද අපිට Discord එකේ account එකක් හදාගන්න. ඉතින් අපි account එකක් හදාගමු. මෙතන account එකක් හදන විදිහ කියලා පළවෙනි Discord එකට ආවට පස්සේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තමයි බලාගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ register කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට දෙන්න email එක ඔයාලගේ email දෙන්න. හරි මෙසේජින් ඊමේල් එක දෙන්න ඊට පස්සේ ඔයාලට ඔයාලගේ ඩිස්ප්ලේ එකේ එන්න ඕන නම දෙන්න. ඉතින් මේකට ඔයාලගේ නම දෙන්න එපා. මොකක් හරි ඒ කියන්නේ මොකක් හරි සර්වර් එකක් හදනවා නම් යාරෙන් මෙතන දෙන්න ඔයාලගේ channel එකක් හදනවා නම් channel එකේ Discord එකේ නම දෙන්න. ඒ කියන්නේ channel එකේ නම දෙන්න. මේකේ හරි friends ඊට පස්සේ user name එකක් දෙන්න. user name එක දෙනකොට ඔයාලගේ මෙතන යාලා අයිඩෙන්ටිෆයි කරනවා ඔයාලගේ user name එක ඒක දෙන්න. ඊට ඔයාලා password එක දෙන්න, account එකේ password එක දෙන්න. හරි ඊට පස්සේ මෙතන date එක දෙන්න, ඔයාලා කැන්ඩි date එක දෙන්න, ඔයාලගේ පන්දිනේ දෙන්න. ඊට පස්සේ ඔයාලගේ e එක දෙන්න, year එක. ඊට මෙතන තියෙනවා මෙන්න මේ ටික් එක ඕපන් කරලා continue කියන එක දෙන්න. ඊට පස්සේ password එක වැරදි කියලා පෙන්නනොත් ඒ ඔයාලා password එක වැරදි. ඊට පස්සේ password එක හරියට මෙන්න මේ word human කියලා ඔයාලා මනුස්සයෙක්ද කියලා අහන්න ඉතින්. ඊට පස්සේ මේක I am human කියලා දීලා ඔයාලා මෙතන object එක මෙන්න මේක ක්ලික් කරලා next දෙන්න. සාහාවි කිටුත් ඒක next දෙන්න, verify දෙන්න. verify දුන්නාට පස්සේ අපිට interface එක open වෙනවා. මෙන්න මේ වගේ tab ඊට පස්සේ ඔයාලා අදවල හදන්න කියලා මෙතනින් දෙන්න. මම දැන්ට දෙනවා create my own කියලා. use from club or community from my friends. ඔයාලා මෙතන දෙන්න පුළුවන්. community කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන separate තමයි අපි create කරන්නේ. ඊට පස්සේ ඔයාලා ෆොටෝ එක මෙතන අප්ලෝඩ් කරන්න පුළුවන්. හරි මේ ෆොටෝ එක ඇඩ් කරගන්න. අනිවාර්යයෙන් ලෝගෝ එක ඊට පස්සේ මෙතන create කියන එක ක්ලික් කරන්න. ඊපස්සේ create කරන බලා ගන්න පුළුවන්. මේවා මේ විදිහට create එක දෙන්න. start a conversation topic කියන එක දෙන්න. මෙතන ඔයාලා දෙන්නේ ෂන් කියලා ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ටික් කරන්න පුළුවන්. මම මෙතන done දෙනවා. take me to my server කියන එක ගන්න. හරි මේසම තමයි අපි Discord එකක් හරි විදිහට හදාගන්න. ඉතින් හරි ඊළඟ එපිසෝඩ් එකේ අපි හමු වෙනවා. ගිහින් එන්න සුබ දවසක්.